කී වියැකී යන විරිදු කාව්‍යකරණයේ පුනරාවර්තනයට ඔබේ අවස්ථාවත් ඔහුට බාර දෙන්න. මැදිරිගිරියේ ගජනායකගේ විරිදු. ගජනායක විරිදු වයන විට අමගී රසය තිබේ. සංගීතට පිය කළ අය ගජනායක නමට වඳි. ප්‍රාර්ථනා කරමින් මම මෙසේ නාමල් මහත්මාණනි ඔබ ඇතුළු පිරිසටත් මෙසේ සෙත් සිරි සුපැතුම් පුණ්‍යානුමෝදනාවන් ගෙන එන්නම්. විකසිත වුණු මලක් විලස නාමල් මැටි සඳු මෙන්න. කුසුම් බඳුන වැඩි මිලකට සිදු වුණානේ අරගන්න. ඉතින් මැටිදු ඔබේ පැතුමක් මැතු දවසේදී ඉටුවන්න. තිසරණ අර සරණ බලෙන් සියලු දෙවිදු රැකගන්න. වසන තුරා සසර පුරා කිසිදු දුකක් නොම වෙන්නයි. තබන තබන පියවරවල් ගානෙම සිත සැලසෙන්නයි. රත්නත්තර සරණ බලය මැතිදු ඔබට හිමි වෙන්නයි. මේ පින් බලයෙන් මැතිදුන් යන මාවත ජය වෙන්නයි. පවුලේ සැමට අද දින මම අසිරි කුසුම් පළඳිනවා. මේ කරන පින් බලයෙන් යස ඉසුරුම පෑදෙනවා. ලෙඩ දුක් බාධක කරදර සියලු දේම දුරු වෙනවා. පැතු විලතින් සැප සම්පත් ඔබේ පාමුල වැතිරෙනවා. මුණහක් මගේ හිතවතාය ඔබ බැලුවම ගුණවතාය. මට සිතෙන්නේ පෙදෙසට ඇති මුණක් ඔබ දල ඇතාය. දිල්සාන් ඔබටත් මගේ සිරි පැතුමක් ගෙන දෙනවා. සැමදාමත් මේ වගේ වැඩ කටයුතු අත හිත දෙනවා. නවාස් කිසි දවසක ඔබ නැහැ මට අමතක වෙන්නේ. මැඩිල්ලේ සිට කුසුම් බඳුන ඔබේ සුරතට අරගන්නේ. ඉතින් ආයු බොහෝ වේවා මගේ පැතුමන් ගෙන දුන්නේ. සංසාරය වසන තුරා ඔබලට දුක් නොම වෙන්නේ. අන කෙරුවා කුඩා කලදි විරිඳු සුරල් කියා ගන්න. විරිඳු කිව්ව පිනක් වෙයි ජාතක කළ පියාණන්ට. අසරණ මට අනාගතේ මිනිසෙකු වන්නට කීවා. දසමස කුස රැඳු මවුනි මතු දවසක බුදු වේවා. දෙසවස රස ඉසුරු රැඳී යස ඉසුරුම පෑදේවා. අමා නිවන් රස උල්පත ඔබ සැමටත් නත් වේවා. මිහිරි ලෙස විරිඳු සුරල් උපාලි ගජනායකගෙන් බොහොම හොඳයි කියුමේ මටත් ඔබ සැමටත් ලැබෙයි නිවන්. ඉතින් සුපින්වතුනි අලිත් දවසක මම හමු වෙන්නම්. අවසර ලැබගෙන ඔබගෙන් මා මෙතකින් සමුගන්නම්. නැවතත් මේ වගේ පින්කම් මේ ප්‍රදේශයේ තියෙනවා නම් දන්වන්නකො දුරකථනින් හනි හනිකට මා එන්නම්. රස සිතුවිලි ගෙන විත් මෙම දිනයෙදි කවි වපුරන්නම්. මා මෙතකින් සමුගන්නම්. ඔබ සැමටම ආයුබෝවන්. මගේ දුරකථන අංකය.